ඕගොල්ලෝ හැමෝට Tglk YouTube channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. මම අද unbox කරලා පෙන්නන දරාස් එකකින් ගෙන charge mini 4 plus කියන portable wireless speaker එක. ඕගොල්ලෝ මේ speaker එක ගන්නවා නම් මම මේකේ link එක පහළ description එකෙන් දාන්න. මේ තියෙන්නේ මේක පාවිච්චි කරන plan device ටික මේක wireless කියලා සඳහන් කරලා තියෙනවා. තව මේකේ සඳහන් වෙනවා wireless 6000 mAh battery with USB charger කියන charge out එකක් එක්ක 12 hours play time එකක් තියෙනවා. speaker phone කියලා තියෙනවා. display proof කියලා තියෙනවා. තා මේකත් එක්ක අපිට පටියක් හම්බ වෙනවා. මේක අරගෙන යන්න පහසුයි. දැන් අපි මේක unbox කරගෙන බලමු. ඔයගොල්ලෝ Tglk YouTube channel එකත් එක්ක අලුතින් එකතු වෙන කට්ටිය නම් අපේ channel එක දැන්ම subscribe කරලා notification bell icon click කරන්න. එහෙම වුණොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට ඒක බලන්න පුළුවන්. ඉතාමත් හොඳින් මේක පැකේජ් එක තිබ්බා. මට මේක දවස් දෙකක් ඇතුළත වගේ තමයි දරාස් එකෙන් ආවේ. මේක ඇතුළේ තව බොක්ස් එකක් තියෙනවා. මේ බොක්ස් එක ඇතුළේ දැන් තියෙන්නේ මේක අරගෙන යන්න පුළුවන් පටිය තමයි මේ තියෙන්නේ. දැන් අපි මේ පටිය පොඩ්ඩක් බලමු. මේ තියෙන්නේ මේක charge කරන්න එන USB cable එක. මේ තියන්නේ අපේ main device එක ගැන portable wireless speaker එක. මේක ඉදිරියේ අපිට JBL කියලා මේකේ logo එක සඳහන් වෙලා තියෙනවා. මේක පිටිපස්සේ පෙළොත් ඔයගලන්ට පේනවා USB TF card ගන්නත් පුළුවන්. මේකට USB pen drive එකකුත් අපිට connect කරන්න පුළුවන්. තාම මෙතන on off switch එක තියෙනවා. තව උඩ තියෙන අපිට modes මාරු කරන්න පුළුවන් button එක සහ sound අඩු වැඩි කරන්න පුළුවන් button එක. දැන් අපි මේක on කරගෙන බලමු. මේකේ sound එක ඉතාම හොඳයි කියලා ඔයගලන්ට තේරෙනවා. මේක කියන්න තරම් නම් දෙයක් නැහැ. හැබැයි මේකේ sound එකත් quality. හැබැයි මේකේ build quality අතින් නම් ඉතාමත් හොඳයි. දැන් අපි මේ පටිය සවි කරගෙන බලමු. මේ ආකාරයට තමයි මේකේ පටිය සවි කරගත්තට පස්සේ තියෙන්නේ. දැන් අපි මේ USB cable එක කොහොමද සවි කරන්න කියලා බලමු. මේක USB cable එකේ USB port එක normal phone charge එකට තමයි connect කරන්න ඕන. මේ port එක මේ ආකාරයෙන් සවි කරගත යුතුයි portable speaker එකට. මේකට තව USB pen drive එකකුත් ගන්න පුළුවන්. Tglk YouTube channel එකත් එක්ක එකතු වෙන හැමෝටම ස්තුතියි.